අයිබෝන් හරිතේ හරිටම කියන එන සියත ටීවී මධ්‍යහන පුවත් විකාශය සමගින් මම අංජනා කරුණාරත්න ප්‍රථම නවදාහනිය සිරස්තල වෙත බේරුවල දන්ත වෛද්‍යවරයෙකුටත් කොරෝනා පොලිස් විශේෂ කාර්ය බලකායේ ආසාදිතීන් ගණන 56 දක්වා ඉහළට COVID-19 රටින් තුරන් කිරීමට මොහොතට බිලිවීමට වුවද තමන් සූදානම් සෞඛ්‍ය ඇමති පවිත්‍රා කියයි කොරෝනාව මාර්ගයෙන් රජය ඡන්දය පිට පොකට් ගැහුවා විපක්ෂ නායක සජිත් කියයි ප්‍රථමයෙන් දේශීය පුවත් බේරුවල ප්‍රදේශයේ දන්ත වෛද්‍යවරයෙකුට COVID-19 වෛරසය ආසාදිනේ වීම හමුවේ ඔහුගේ සමීපතම ආශ්‍රිතයින් කිහිප දෙනෙකු නිරෝධායනය කිරීමට සෞඛ්‍ය අංශ කටයුතු කර තිබෙනවා මේ අතර පොලිස් විශේෂ කාර්ය බලකායේ සමාජිකයින් 56 දෙනෙකුටද COVID-19 වෛරසය ආසාදිනේ වී ඇති බවටයි තහවුරු වී ඇත්තේ COVID-19 වෛරසය ආසාදිනේ වූ නව රෝගීන් 275 දෙනෙකු පිළිබඳව ඊ දින තහවුරු වුණා. ඔවුන් සිළු දෙනා මිනුවන්ගොඩ COVID පොකුරේ ආසාදිතින් වන අතර එම පොකුරට අදාළ සමස්ත රෝගීන්ගේ සංඛ්‍යාව 7857 දක්වා ඉහළ කොස් ඇති බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ නිවේදනය කළේ. එසේම මෙරට සමස්ත COVID-19 වෛරස් ආසාදිතයින්ගේ සංඛ්‍යාවද 11335 දක්වා ඉහළ ගොස් ඇති බව වසංගත රෝග විද්‍යා ඒකකය සඳහන් කළා. ආශ්‍රිතයින් හඳුනාගත් අවස්ථාවේ තමුන්ගේ රෝගියාට නිරාවරණය වෙච්ච අවසාන දවසේ සිට සති දෙකක් දක්වා කාලයක් නිරෝධායනය විය යුතුයි. සමහර වෙලාවට ඒ නිරෝධායන කාල සීමාව දීර්ඝ වෙන්න පුළුවන්. එය වසංගත විද්‍යාත්මකව යම්කිසි ඇගවීමකට ලක් කිරීමෙන් පස්සේ සෞඛ්‍ය බලධාරීන් විසින් ඒ නිරෝධායන වෙන අයට දන්වනවා. අහඹු ලෙස PCR පරීක්ෂණ සිදු කිරීම එයා පිකරන්නේ සමාජයේ සිටින කිසිම විදිකින් රෝග ලක්ෂණක් නොපෙන්නන පුද්ගලයන් අතර මේ රෝගය තියෙනවද හඳුනා ගැනීම මේ වගේ අවස්ථාවකදී ඔවුන් කිසිම විදිකින් PCR පරීක්ෂණයට භාජනය නොවු අයත් අතර වෙනසක් නැහැ ඒ නිසා ඒ වගේ අය නිරෝධායනය වීමක් අවශ්‍ය නැහැ ඔවුන්ගේ PCR පරීක්ෂණවල ප්‍රතිඵල ආවට පස්සේ තමයි අපි ඇගෙීමට ලක් කරන්නේ එතෙන්දී යම් කිසි විදිකින් අපි COVID-19 රෝගියෙක් හඳුනා ගන්නවනම් ඒ හඳුනාගත්තු වහාම අපි ඔවුන්ගේ ආශ්‍රිතයන් හඳුනා ගැනීමත් නිරෝධායනය කිරීමත් එතන යම් කිසි විදිකින් රෝගියෙක් පැති प्रादेशिकेश නම් කිරීමට කටයුතු කළ බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කළේ. බේරුවල ප්‍රාදේශීය රෝහලේ දන්ත වෛද්‍යවරයෙකුටද COVID-19 වෛරසය ආසාදිනේ වී තිබෙනවා. අදාළ වෛද්‍යවරයාගෙන් ප්‍රතිකාර ලබා ගැනීම සඳහා දන්ත සායනය සඳහා පැමිණි රෝගියෙකුගෙන් මෙම වෛද්‍යවරයාට වෛරසය ආසාදිනේ වී ඇති බව තහවුරු වී ඇති බවයි කළුතර දිස්ත්‍රික් පරිපාලන මහජන සෞඛ්‍ය පරීක්ෂක RG සිංහ බහු මහතා සිය තපගල විමසීමකදී සඳහන් කළේ. එසේම අදාළ වෛද්‍යවරයා සමග සේවය කළ කනිෂ්ඨ කාර්ය මණ්ඩලයේ සමාජිකයෙකුද කොවිඩ් ආසාදිතයෙකු ලෙස හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව ඔවුන්ගේ පවුල්වලට අයත් පුද්ගලයන් 60 දෙනෙකු පමණ නිරෝධායනය කිරීමටයි සෞඛ්‍ය අංශ කටයුතු කර ඇත්තේ. හැට නගරයේ පිහිටි පෞද්ගලික බැංකුවක කළමනාකාරවරයෙකුට COVID-19 වෛරසය ආසාදිනේ වීම හේතුවෙන් එම පෞද්ගලික බැංකුව තාවකාලිකව වසා දැමීමට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් කටයුතු කර තිබෙනවා. අදාළ බැංකුවේ කළමනාකරු නිවාඩු ගොස් සිටියේදී සිදු කළ PCR පරීක්ෂණ වාර්තාවක් අනුව ඔහුට COVID-19 වෛරසය ආසාදිනේ වී ඇති බවට තහවුරු වීමත් සමග එම බැංකුවේ සේවය කළ කාර්ය මණ්ඩලයේ සියලු දෙනා ඔවුන් රැඳී සිටි ස්ථානවලම ස්වයං නිරෝධායනයට යොමු කිරීමටයි සෞඛ්‍ය අංශ පියවරගෙන ඇත්තේ. මෙවන විට පොලිස් විශේෂ කාර්ය බලකායේ සමාජිකයින් 56 දෙනෙකුටද COVID-19 වෛරසය ආසාදිනේ වී ඇති බව තහවුරු වී ඇති බවයි පොලිස් විශේෂ කාර්ය බලකායේ අනදින නිලධාරී නියෝජ්‍ය පොලිස්පති වරුණ ජයසුන්දර මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ.
මෙතර පවතින කොවිඩ් වසංගත තත්ත්වයේ හැමුවේ ආර්ථික මධ්‍යස්ථාන තුග වෙළඳාමට පමණක් විවෘත වන බව කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගම්ගේ මහතා පවසනවා. මේ වෙනකොට බස්නාහිර පළාත තුල අධිරණීතේ පනවන රජය කටයුතු කරලා තියෙනවා. ඒ අනුව බස්නාහිර පළාතේ ජීවත් වෙන ජනතාවට අවශ්‍ය අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය බෙදා දීම සඳහා බැසිල් රාජපක්ෂ මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් රැස්වෙච්ච කමිටුව තීන්දුව කරා. මෙතෙක් වහලා තිබුණු ආර්ථික මධ්‍යස්ථාන සියල්ල විවෘත කරලා ඒ හරහා පොලිසිය සහ ප්‍රාදේශීය ලේකම්වරුන්ගේ මැදිහත්වීමෙන් සියලුම ප්‍රදේශවලට එළවළු ඇතුළු වියලි ආහාර ද්‍රව්‍ය බෙදා දීමේ වැඩසටහන. ඒ අනුව නාරහම්පිට, ඒ වගේම රත්මලාන, ඒ වගේම හෝකන්දර සහ වේයන්ගොඩ, මීගොඩ කියන ආර්ථික මධ්‍යස්ථාන සියල්ල විවෘත කරන්න අවශ්‍ය කටයුතු කරනවා. මෙහි සේවය කරන සියලුම සේවකයන්ගේ PCR පරීක්ෂණ කරලා, ඒ වගේම අපි විෂ බීජ කරන්නට ලක් කරලා මේ සියල්ල පරීක්ෂා කරලා අපි මෙතනට තොග වශයෙන් ගෙනෙලා මෙතනින් අපි වෙනම බෙදා හැරීමේ ක්‍රමවේදයක් හදනවා. පවතින වසංගත තත්ත්වයේ සම්බන්ධයෙන් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය මෙලෙස අදහස් පළ කළා. රෝහල් පද්ධතිය අපි දැන් විශේෂිත රෝහල් ටිකක් සහ අතරමැදි මධ්‍යස්ථාන තෝරගෙන කොරෝනා සඳහා විශේෂ ප්‍රතිකාර මධ්‍යස්ථාන දැනුම් දීලා තියෙනවා. ඒ වගේම දුරකථන අංක ගණනාවක් අපි වෘත කරලා තියෙනවා ජනතාවට උපදෙස් ගන්න. ඒ නිසා අපි කරුණාකර ජනතාවට කියනවා අපිට ඔබව කොරෝනා වලින් මැරෙන්න දෙන්න බෑ වගේම අනෙක් රෝගාබාධ වලුත් ඔබට කරදරයක් වෙන්න ඉඩ දෙන්න බෑ සෞඛ්‍ය පද්ධතිය විදිහට. ඒ නිසා විශේෂයෙන්ම ඔබට කොරෝනා ඇරුණාම වෙනත් ආබාධ තියෙනවා නම් යම් අපහසුතාවයක් නැති වෙනවා නම් කරුණාකරලා රෝහලකට යන්න මැලි වෙන්න එපා. ඒ සම්බන්ධයෙන් මොන බාධක තිබුණත් ඒ බාධක මගහැරගෙන යන්න පුළුවන් ක්‍රමවේද මේ වෙනකොට හදලා තියෙනවා. ඒ නිසා විශ්වාස කරනවා ජනතාව විදිහට අමාරුකම් විඳගෙන තව පැයක් ඉන්නවා, පැය දෙකක් ඉන්නවා කියලා gedet වෙලා ඉන්න එපා. එහෙම වුණොත් එහෙම වෙන්නේ කොරෝනා වලින් ඔබව රැකුණක් වෙනත් රෝගාබාධ හරහා ඔබගේ ජීවිතයට හානියක් වෙන්න පුළුවන්. කරුණාකරලා කියනවා ඒ අයට තමන්ගේ තියෙන සායනික සටහන් ඒ වගේම රෝහලට යනවා කියන එක ඇඳිරි නීති බලපත්‍රයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා බය වෙන්නේ නැතුව රෝහල් වලට යන්න. රෝහලුත් අපි වෙන් කරලා තියෙනවා කොරෝනා රෝගීන්ට රෝහල් සහ අනිත් රෝහල් සියල්ලම ඒ කාර්මල්ලේ සැදී පැහැදී ඉන්නවා යම් යම් සීමාවන් මැද උනත් ඔබට සේවය සපයන ඔබගේ වෙනත් අවශ්‍යතාවයන් සඳහා. තවමත් අපිට අවස්ථාවක් තියෙනවා කොවිඩ් වලින් බේරෙන්න. අද ඉඳන්වත් කොවිඩ් මර්ධනය කර ගැනීම සඳහා කොවිඩ් පැතිරීම වළක්වා ගැනීම සඳහා ඔබට දීලා ඔබ වෙත පනවා තිබෙන නීති රීති සහ ඔබ දැනුවත් කරලා තියෙන ක්‍රමවේද අනුගමනය කිරීමත් නිරෝධායන නීති රීති වලට ගරු කරමින් කටයුතු කිරීමත් ඉතාමත් වටිනවා. ඔබට කොවිඩ් වැළඳුනොත් ඔබගේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය හොඳයි නම් ඔබ බේරේ. එහෙම නැත්නම් මරණ සහතිකයේ ලියවේ කොවිඩ් වලින් ආසාදනය වෙලා ඔබ මිය ගියා කියලා. ඔබට මල බෙරත් නැහැ, පෙට්ටියකුත් නැහැ. ලෝකේ ලක්ෂ ගණනින් දස ලක්ෂයකට වැඩිය මිනිස්සු මේ ගිහිලා තියෙනවා. කෝටි 4000කට වැඩිය කොවිඩ් රෝගී නැති වෙලා තියෙනවා. මේකෙන් බේරෙන්න තියෙන එකම ක්‍රමය ඔබ හදාගන්න නැතුව ඉන්න එකත් පාරේ මගතොටේ ඇවිදින්න ගිහිල්ලා පාරේ යන කට්ටියගෙන් ලෙඩේ ගන්න නැති එකත් ඔබ යම් කිසි විදියකින් ආසාදිතෙන් නම් ඔබ ගෙදරට වෙලා අනිත් කට්ටියට නොදී ඉන්න එක පමණයි. COVID-19 අර්බුදයේ හේතුවෙන් මේ සතිය තුල පාර්ලිමේන්තුවේ කටයුතු එක් දිනකට පමණක් සීමා කිරීමට පියවර ගැනුණා. ඒ අනුව අද පෙරවරු 10ට රැස් වූ පාර්ලිමේන්තු සභාවාරය පස්වරු 12ට එක් පැවැත්වීමට කටයුතු ගෙනුණා. එෙහිදී COVID-19 වෛරස් ව්‍යාප්තිය මැඩ පැවැත්වීමට රජයේ කෙන ඇති ක්‍රියාමාර්ග ඇතුළු කරුණු කිහිපයක් සම්බන්ධයෙන් පක්ෂ විපක්ෂ දේශපාලඥයින් පළ කළ අදහස් වෙතයි දැන් අවධානය. රටක සෞඛ්‍ය හැමෝටම පොදුයි. ඇමතිවරු පත් වෙන්න පුළුවන්, ඇමතිවරු එනවා යනවා, ආණ්ඩු එනවා යනවා. සෞඛ්‍ය සේවයේ ප්‍රමිතීන් රැක ගැනීම අපේ ආණ්ඩුවේ වගකීමක්, ඉහළ සෞඛ්‍ය ප්‍රමිතියක් මේ රටේ ඇති කිරීම අපේ වගකීම. ඒ නිසා තමයි මේ ගැසට් නිවේදන දෙකම අපි ඉදිරිපත් කරන්නේ. අපේ වගකීමක් තියෙනවා ඉහළ ගුණාත්මක සෞඛ්‍ය සේවයක් මේ රට ලබා දෙන්න. ඒ වගේම මේ දිනවල මුහුණු පොතේ මම දැක්කා ආගමික කටයුත්තක් කරනකොට ඒ සම්බන්ධයෙන් විපක්ෂය විසින් නොයෙකුත් ආකාරයට මුහුණු පොතේ සටහන් කරලා තිබුණා. මේ පවිත්‍රවන්‍යාරච්චි මහමුදුට බිලි වෙලා ඔයා මේ හරි මේ බිලි වෙන්න මේක මේව කරන්න කියලා. ඇත්තටම මේ කොවිඩ් 19 ලංකාවෙන් මර්ධනය වෙනවා නම් ඒක කරන්නත් මම ලෑස්තියි. ඒක වෙනවා නම් මේ සඳහා රජයක් විදියට මෙමෙ රෝගය ලංකාව තුල මර්ධනය කරන්න කටයුතු කළේ අපි දේශපාලන වශයෙන් කටයුතු කරන්න ගියේ නෑ. හැම පක්ෂයකින්ම ඉල්ලා සිටිනවා මේ දේශපාලනිකව පාවිච්චි කරන්න එපා කිය. ගරු ජනාධිපතිතුමා අගමැතිතුමා මට උපදෙස් ලබා දුන්නේ තීන්දුව තීරණ ගැනීමේ ක්‍රියාවලියේදී සෞඛ්‍ය විශේෂඥයන්ගේ උපදෙස් මත කටයුතු කරන්න කිය. ඒ නිසා මම දොස්තරවරුන්ට උගන්වන්න ගියේ නෑ. අපි දොස්තරවරුන්ට අපේ රජය උගන්වන්න ගියේ නෑ. සෞඛ්‍ය අමාත්‍යතුමිය කොරෝනාව සාර්ථකව මැඩපැවැත්වීම පිළිබඳව ප්‍රකාශ කරා. පළවෙනි පදක්කම යන්නට ඕන අතිගරු ජනාධිපතිතුමාට, දෙවෙනි පදක්කම යන්න
කරන්නට ඕන දරු අග්‍රාමාත්‍යතුමාට මම එතුමියගෙන් අහන්න කැමතියි දැන් එතකොට මේ දෙවෙනි රැල්ලේ පළවෙනි පදක්කම කාටද යන්නට ඕන දෙවෙනි පදක්කම කාටද යන්න ඕන කියන එක මම එතුමියගෙන් අහන්නට කැමතියි මේ මහමැතිවරණ සමයේ කොරෝනාව මර්ධනය කරයි කියලා රටට කිව්වට මොකද්ද කරේ සම්පූර්ණයෙන්ම කොරෝනාව දේශපාලන පන්දුවක් කරගත්ත මර්ධනය කරා කියලා ජනතාව රවට්ටලා ඡන්දේ පිප්පකට් ගැහුවා කොරෝනාව තුලින් රට බෙදුවා පක්ෂ ජාති ආගම් ભેද ඇති කරා අමතිතුමිය කියනවා සියලුම ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිර්දේශ අනුගමනය කරනවායි කියලා. හැබැයි මේ රටේ මුස්ලිම් ඉස්ලාමීය ප්‍රජාවට පුච්චන එක පාප කර්මයක්. ඒ ආගමේ ඊටාත්ම අන්තවාදී තීන්දුවක් ගත්තා. ඒ වෙලාවේ තිබිච්ච සෞඛ්‍ය සේවයේ විශේෂඥයන්ගේ දීපු උපදේශය අනුව තමයි ඒ වෙලාවේ තීන්දුව ගත්තේ අපිට ඕන විදියට නෙමෙයි තාක්ෂණික නිර්වචනයක් අනුව. හරි බොහොම ඒක ඊළඟට වෙනස් කරනවා නම් අපි ආයේ බල්ල කරනවා. හරි බොහොම සුදුසුයි. ගරු කතානායකතුමනි, ගරු අමතිතුමිය එසේ කතා කරත් අලි සබ්රි මැතිතුමා තුමගේ හෘද සාක්ෂිය දන්නවා මොකද්ද සත්‍ය මොකද්ද අසත්‍ය කියලා. අලි සබ්රි මැතිතුමා දන්නවා මේ ඇත්ත කතා කරන්නේ. මාර්තු මාසේ ඉඳලා එක වෙන්ටිලේටරයක් ඇනවුම් කරලා නැහැ. හැබැයි ජනාධිපති බලතල වැඩිකරන 20 වෙනි සංශෝධනය ගෙන යන්නට පැය 24ම ගත කරා. වෙන්ටිලේටර් ගෙන්නන්නට වෙලාවක් තිබුණේ නැහැ. ටෙස්ටිං කරන්නට ගුණාත්මක භාවයෙන් ඉහළ PCR යන්ත්‍ර ගෙනාවේ. PCR යන්ත්‍ර කැඩිලා අගමැතිතුමාගේ බලය ඉවත් කරන්නට මාස 8ක්ම වෙහෙසුණා. අද කොරෝනා රෝගීන්ට රෝහල් පහසුකම් නැහැ. ඇඳම් පහසුකම් නැහැ. අර එක පුද්ගලයෙක් යහඩ නම් පෙන්නලා කිව්වා ICU නම් හදන්න පුළුවන් කියලා අපේ රටේ. වෙනත් රටවල් එන්නත් හොයන්නට කටයුතු කරා. අපේ රටේ මොකද්ද කරේ? 20හරහා ජනාධිපති බලතලවලට වැඩිපුර එන්නතක් ලබා දෙන්නට මේ ආණ්ඩුව කටයුතු කරා. කලගෙඩි එහෙම නැත්නම් මුට්ටිය විසිකරන්න ඉස්සෙල්ලා වෙන්ටිලේටර් ටික අනුමුම් කරන්න තිබ්බා. දැන් පාර්ලිමේන්තුව නොමග යවන මාස වෙන්ටිලේටර්ස් 200ක් ගිය මාසේ අපි අලුතෙන් ගෙනල්ලා හිටන් බෙදුවා. ඊට අමතරව වෙන්ටිලේටර්ස් 600ක් තිබුණා. අපිට තිබුණේ එක PCR ලැබ් එකයි. අද ලැබ් 26ක් හදලා තියෙනවා. ආණ්ඩුවක් විදියට කරන්න තියෙන දේ කරලා තියෙනවා කතා නැහැ කිතුමු. මේ පාර්ලිමේන්තුවත් රටේ ජනතාවත් නොමග යවන්න එපා. ඒ වෙන්ටිලේටර්ස් 200 හම්බුනේ ආධාරයක් හැටියට. මම මේ කියන්නේ තමුන්නාසලා ඇනවුම් කරපු ගාන ගැන. මම හිතන්නේ අමතිතුමියට පොඩ්ඩක් අමතක වුණා ඇති. ඔය গুপ্ত වැඩ කරනකොට තිබුණා නේද අර බෝතලයක් අස්සේ දාපු මණියක් ඉත නාගරාජයාගේ උදව්වක් ගන්න. නයාගේ උදව්ව ගන්න. ජනාධිපතිවරණයේ ජයග්‍රහණය කරන්නට උදව් වුණා නම් කොරෝනාව මර්ධනය කරන්නට උදව් වෙනවයි කියන එක මම මතක් කරන්න කැමතියි. ඒකත් ඔබතුමිය ක්‍රියාත්මක කරන්න. වෛද්‍ය විද්‍යාවේ ප්‍රමිතිය වෙනුවෙන් කටයුතු කරන්න. දරු අමාත්‍යතුමිය ඉඳගත් නම් හොඳයි. ඔබතුමියට පෙන්නපු අපි කරපු හැම යෝජනාවක ප්‍රතික්ෂේප කරා. විපක්ෂ නායක තුමාට ගැසට් එකක් හරියට කියව ගන්න තේරෙන්නේ නැහැ. මේක පාර්ලිමේන්තුව ගැන කතා කරන්නේ. ගැසට් එක ගැව්වේ පොදු ස්ථාන. ඒ පාර්ලිමේන්තුවගේ පරිසර නෙමෙයි එළිය පරිසර. මම දැන් ඔබ කිව්වා. දැන් එතුමිය ඇතුළතයි පිටතයි ගැන විශේෂඥවරියක් වෙලා. මම කතා කරන්නේ පාර්ලිමේන්තුව ගැන. හරි ඔබතුමා කතා කරගෙන යන්න. රෙගුලාසි. මේ පාර්ලිමේන්තුවට අදාළ නැහැ කිව්වා. ඇයි එහෙම කිව්වේ? විශ්ව සම්මත කරගන්න පමණයි. එදා අහනකොට කිව්වා තාම තියෙන පොකුරු ව්‍යාප්තියක් කියලා. දැන් සමාජ ව්‍යාප්තිය නැද්ද? සමාජ ව්‍යාප්තිය නැත්තම් මොනවටද කෑගල්ල ලොක්ඩවුන් කරන්නේ? සමාජ ව්‍යාප්තිය නැත්තම් ඇයි නාරම්මල ලොක්ඩවුන් කරන්නේ? අපි දන්නවා මුස්ලිම් ජනතාවගේ යම් කිසි ප්‍රශ්නයක් තියෙනවයි කියලා ඔය භූමි දාණය කරන එක පිළිබඳ. නමුත් ඒක දේශපාලනය කිරීම සුදුසු නෑ. මේක ඉවෝල්වින් සයන්ස් එකක්. ඉදිරියට මොකද වෙන්න කියන එක. එහෙනම් මේක දේශපාලනය කරන්න හොඳ නෑ. එහෙනම් කරුණා කරලා අපිට ඉවසලා මේ ප්‍රශ්නේ විසඳ ගන්න මේක මානුෂිකව බලන්නයි කියලා කාරුණිකව ආයෝජනය කරනවා. විගහට මැදිහත් වෙලා මේක කල් දාන්නේ නැතුව මේ කමිටුව පත් කරලා මේ රටේ ඉන්න මුස්ලිම් ජනතාවට මේ භූමි දාණය කරන්න අයිතිය ලබා දෙන්න ඉක්මනට. මේක මානුෂික ප්‍රශ්නයක්. මේක දේශපාලනයක් නෙමෙයි. ඔබතුමා මැරුණොත් ඔබතුමාව පුච්චනවා. මම මැරුණොත් මාව පුච්චනවා. අන්න ඒක කල්පනා කරන්න. අපි සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් නැවත අලි සබ්‍රි මැතිතුමාගේ ඉල්ලීමට කමිටුව පත් කරලා තියෙනවා. ඒ කමිටුව මේ සතිය රැස් වෙනවා. අපි රැස් වෙලා ඒ සම්බන්ධයෙන් නැවත සලකා බලමු. COVID-19 වෛරස් ව්‍යාප්තිය සහ එය මැඩ පැවැත්වීමට ගෙන ඇති පීවර සම්බන්ධයෙන් පක්ෂ විපක්ෂ දේශපාලඥයින් පළ කළ අදහස් වෙතයි දැන් අවධානය. අද ලෝකේ පළවෙනිම සෞඛ්‍ය අමාත්‍යවරිය බවට පත් වෙන කොරෝනා රෝගය වෙනුවෙන් මුට්ටි ගඟට දාන අමාත්‍යවරිය බවට පවිත්‍රාදේවි වන්නියාරච්චි මැතිණිය පත් වෙලා තියෙනවා. මුට්ටිය දාලා තමයි මෙරටේ කොරෝනා පාලනය කරන්න හදන්නේ. එතුමියගේ දෙවනියා විදියට කටයුතු කර පළවෙනි පාරටම මෙරටේ පාර්ලිමේන්තු නියෝජනය කළා. පළවෙනි පාරම මෙරටේ සෞඛ්‍ය රාජ්‍ය අමාත්‍යවරිය බවට පත් වෙන ලැබුණා. එතුමා තෙල් බෙහෙත් විකුණන ගුණ වෙනුවන යනවා. එතුමා පැණි විකුණනවා. මේව තමයි අද සෞඛ්‍ය බාර දීලා ඉන්න අපේ ප්‍රධානම චරිත දෙක. අද මෙරටේ ජනතාවට කටයුතු කරන්නේ බල කරලා රටේ ජනතාව වෙනුවෙන් අපි ඉල්ලනවා රාජ්‍ය අමාත්‍යතුමාටයි කැබිනට් අමාත්‍යතුමියටයි දෙන්නටම උඹට බාර දීලා තියෙන මෙරටේ ජනතාවගේ ජීවිත. ඒ නිසා මේ ජීවිතත් එක්ක සෙල්ලම් කරන්න නැතුව රටේ විහිළු සපයන් නැතුව කටයුතු කරන්න කියන එක අපි ඉල්ලනවා.
එක වේලක් හරි කාලා තමන්ගේ ජීවිතේ බේරගන්න මේ වෙලාවේ උත්සාහ කරන්න මේ කොවිඩ් වසංගතයෙන් අපේ රටත් ගිලෙන නැවක් බවට පත් වෙලා තිබෙන්නේ මේ දේශපාලනය ගැන වෙනත් වෙනත් තර්ක විතර්ක කතා කරන එක නෙවෙයි මේ වෙලාවේ කළ යුත්තේ රජයට හැමෝම ඇඟිල්ල දික් කර කර දොස් කියන්න එපා මේක රජය විසින් බිහි කරපු දෙයක් නෙවෙයි ජනතාව හැටියට අපිට ලොකු වගකීමක් තියෙනවා ඒ කියන දේ අහලා කටයුතු කිරීම බරදියේ මාළුබාමින් තමන්ගේ දේශපාලන අරමුණු ඉෂ්ට කර ගැනීමෙන් යුක්තව රජයට දොස් කියමින් තමන්ගේ දේශපාලන අරමුණු ඉෂ්ට කර ගන්නට කටයුතු කරන බවක් අපිට පේනවා කාර්යසාධක බලකායෙන් තව එකක් කියනවා වෛද්‍යවරු තව එකක් කියනවා ආරක්ෂක අංශ තව එකක් කියන තත්ත්වයක් ඇවිල්ලා තියෙනවා වෙනි තත්ත්වයක් තුළ රජයේ තීන්දුව කරලා තියෙනවා රෝහල් ගත වෙලා ඉන්න ආසාදිතයන් දින 10කට පස්සේ PCR පරීක්ෂණ නොකර ගෙදර යවනවා ගෙදර ගිහිලා දින 14ක් ගෙදර ස්වයං නිරෝධායනයක් වෙන්න ඕනේ කියලා මේ රජයේ අසමත්භාවය තමයි මේකින් පෙන්නම් කරන්නේ PCR පරීක්ෂණ නොකර ගෙදර යැවීම ඉතා භයානක තත්ත්වයක් තුන්වෙනි රැල්ලක ආරම්භයේද මේ කියන්න බෑ අපි දැක්ක ඊයේ පෙරේද වෛද්‍යවරුන්ට මේ ආසාදනය වෙලා තියෙනවා එදියන්ට ආසාදනය වෙලා තියෙනවා ලංකාවේ ඉන්න පොලිසිය 90000 මේ පොලිසිය 90000න් දැන් 150කට විතර ආසාදිත වෙලා තියෙනවා 2500ක් 3000ක් අතර නිරෝධායනය වෙලා තියෙනවා. ඒ කියන්නේ 3%ට ආසන ප්‍රමාණයක් පොලිස් නිලධාරියන් දැන් මේ රාජකාරිය වල නැහැ. ඉතින් මේ තත්ත්වය ඉතා භයානක තත්ත්වයක්. විපක්ෂය හැමදාම චෝදනා කරනවා මාර්තු මාසයේදී අපි මේ රටම කැන්දර නීති දාන අවස්ථාවේදී පාර්ලිමේන්තුවක් කැඳවන්න කියලා ඉල්ලීම කරා. ඉතින් අද මේ ඔක්කොම ඉවර වෙලා අද පාර්ලිමේන්තුවල අතට කැඳවන්න පුළුවන්. ඒකෙදී දැන් කියනවා පාර්ලිමේන්තුව කැඳවන්න එපා කියලා. ඉතින් මේ වගේ නොයෙක් ආකාරයේ නොයෙකුත් චෝදනා කරන එක සහ වැරදි බෙහෙත් දෙන එක තමයි විපක්ෂ නායකතුමාගේ එකම වැඩපිළිවෙල. ඒ නිසා අපි කියනවා විපක්ෂ නායකතුමාට සහ විපක්ෂයට මේ අවස්ථාවේදී පක්ෂ භේදයකින් තොරව සෑම සියලු දෙනාම එකට එක්ව වෙලා මේ රටේ තියෙන උද්ගත වෙලා තියෙන තත්ත්වය වෙනස් කරන්න සියලු දෙනාගේ සහයෝගය ලබා දෙන්න කියලා. යලිත් දේශීය පුවත්. පානතුර මුහුදු වෙරළ තීරයට ඊයේ පස්වරුවේ පැමිණි තල්මසුන් නැවත මුහුද වෙත යැවීමේ මෙහෙයුම මේ වන විට අවසන් අදියරේ පවතිනවා. මේ අතර අප ප්‍රාදේශීය වාර්තාකරු සඳහන් කළේ එලෙස මුහුදට යැවූ තල්මසුන් කිහිප දෙනෙකු වාල්තුව සහ පින්වත්ත ප්‍රදේශවල වෙරළ තීරයට ගොඩගසා ඇති බවයි. කෙසේ වෙතත් එම තල්මසුන් මියගොස් ඇති බවටයි තහවුරු වී ඇත්තේ. ඊයේ පස්වරුවේ පානදුර වෙරළ තීරයට පැමිණි තල්මසුන් 100කට ආසන්න ප්‍රමාණයක් යලි මුහුද වෙත යැවීමට නාවික හමුදාව සහ වෙරළ ආරක්ෂක නිලධාරීන් මෙන්ම ප්‍රදේශවාසීන් දැඩි පරිශ්‍රමයක් දැරුවා. සාමාන්‍ය ලෝකේ වටේ මෙහෙම ගොඩ ගැහිම් වෙලා තියෙනවා. ඒ කියන්නේ මාස්ක ඉස්සෙල්ලා ඕස්ට්‍රේලියාවේ සත්තු 470ක් ගොඩ ගැහිලා තිබුණා. ඒක මේ සාමාන්‍ය මෙහෙම වෙන්නේ ලංකාවෙත් මේකට ඉස්සෙල්ලා සැරයක් වෙලා තියෙනවා. මේ අවුරුදු පහකට ඉස්සෙල්ලා සාම්පූර් ප්‍රදේශයේ සාමාන්‍ය මොකද්ද වෙන්නේ කියන්නේ මේ සත්තු පවුල් හැටියට තමයි ඉන්නේ. පවුල් හැටියට තමයි හැමතැනම යන්නේ. හැබැයි මේගොල්ලෝ මේ දැන් වෙරළ අයින්ද ඇවිල්ලා එක්කෙනෙක් දෙන්නෙක් මේ තල්ලු වෙලා වෙරළින්ද තල්ලු වෙලා ගොඩට ආවොත් ඔක්කොම සත්තු ටික එනවා. ඒකයි ලොකුම ප්‍රශ්නේ. ඉතින් ඒක ප්‍රිවෙන්ට් කරන්න ඒක නතර කරන්න විදියක් නැහැ. හැබැයි මේක වුණොත් අපි ඒක බලා ගන්න විදියක් තියෙනවා. පුළුවන් තරම් වෙහෙසලා සත්තු එළියට ගත්තත් අර මේ වේව් බ්‍රේක් එකට එහා පැත්තේ ගෙනිච්ච නැත්නම් ඇත්තටම සත්තු ආයේ මේ පැත්තට ගොඩ ගැහිලා එයි. තල්මසුන් මෙලෙස ගොඩ බිමට පැමිණියේ කොමන හේතුවක් නිසාද යන්න පරිසර වේදී සජීව චාමිකර මහතාගෙන් සියත ප්‍රවෘත්ති විමසීමක් සිදු කළා. මේ ශීරපායි සත්ත්ව විශේෂය බොහෝ වෙලාවට ඒගොල්ලන්ගේ සංචරණ කටයුතු සඳහා භාවිතා කරන්නේ සාගරයේ දීවැල් රටාවන් එක්ක තමයි ඔවුන්ගේ සංචරණ ක්‍රියාවලිය ප්‍රධාන වශයෙන්ම බැඳිලා තියෙන්නේ. සුළං ප්‍රවාහයේ වෙනස් වීම මත ඒ වගේම අවපීඩන තත්ත්වයන් ඒ වගේම සිදුවෙන ක්‍රියාවලීන් වල ප්‍රතිඵලයක් විදිහට දීවැල් රටාවන් වෙනස් වීමේ ප්‍රතිඵල විදිහට මේ සතුන් වෙරළ කලාපයට පැමිණීමේ හැකියාව තියෙනවා. මොකද නොගැඹුරු මුහුදු තීරයට ආවහම මේ සතුන්ට හිනායාමේදී ගැටලු මතුවෙනවා. අනිත් එක තමයි රළ පහරවල් වල දැඩි පීඩනයට යටත් වෙනකොට මේ සතුන් එක පැත්තකින් ශාරීරික වශයෙන් දුර්වල තත්ත්වයට පරිවර්තනය වෙනවා. ඉතින් ඒකත් එකම නැවත සාගරයේ පිවිසීමේ ගැටලු මතුවෙනවා. ඉතින් මේකේ ඒ වගේ තත්ත්වයක් තමයි මේ අවස්ථාවේදී දකින්න ලැබුණේ. ප්‍රධාන වශයෙන්ම අපි තේරුම් ගත යුතු දෙය තමයි මේ වගේ අවස්ථාවල් මතුවෙන්නේ මේ දියවැල් රටාවල් වල වෙනස් වීම ප්‍රතිඵලයක් විදිහට තමයි මේ වගේ තත්ත්වයන් ඇති වෙන්නේ. මේ වසරේ ගෙවුණු කාල සීමාව තුළ ඩෙංගු රෝගීන් 28,654 දෙනෙකු
වාර්තා වී ඇති බව වසංගත රෝග විද්‍යා ඒකකය පවසනවා. දෙවන අන්තර් මෞසම් කාලගුණ තත්ත්වය දිවයින තුල ක්‍රමයෙන් ස්ථාපිත වෙමින් පැවතීම හේතුවෙන් ඉදිරියේදී සවස් කාලයේ හෝ රාත්‍රී කාලයේ ගිගුරුම් සහිත වැසි සමග අකුණු ඇතිවීමේ වැඩි අවධානමක් පවතින බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කරනවා. මේ අතර මෙම වර්ෂයේ මේ දක්වා ඩෙංගු බවට සැක කරන රෝගීන් 28654ක් මුළු දිවයිනෙන් වාර්තා වී ඇති බව වසංගත රෝග විද්‍යා ඒකකය සඳහන් කරනවා. ඒ අනුව ජනවාරි මාසයේ රෝගීන් 11608ක්ද පෙබරවාරි මාසයේ රෝගීන් 1368ක්ද මාර්තු මාසයේ රෝගීන් 1683ක් මෙන්ම අප්‍රේල් මාසයේ රෝගීන් 511ක් සහ මැයි මාසයේ රෝගීන් 1548ක් ජූනි මාසයේ රෝගීන් 2252ක් ජූලි මාසයේ රෝගීන් 2279ක්ද අගෝස්තු මාසයේ රෝගීන් 1508ක්ද සැප්තැම්බර් මාසයේ රෝගීන් 1141ක් සහ ඔක්තෝබර් මාසයේ රෝගීන් 756ක් මෙලෙස ගෙවුණු මාස කිහිපය තුළ හඳුනාගෙන ඇති බවයි වසංගත රෝග විද්‍යා ඒකකය වැඩිදුරටත් සඳහන් කරන්නේ. එත් සමගින් අපගේ මධ්‍යහන පුවත් විකාශය මින්නිමාවට පත් වෙනවා. යලිත් හමෙමු සවස 6 අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.